Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේදී මම ඔබට තවත් සම්බන්ධ වාචී පදයක් උගන්වන්නයි සූදානම් වෙන්නේ. Today in this lesson I am going to teach you another conjunction. අද අපේ conjunction එක තමයි not so as. not so සහ as කියන සම්බන්ධ වාචී පදය. ඒතර මේකෙදී අපි ගත්තේ not so කියලා ලිව්වා. ඊළඟට පොඩි හිස්තැනක් දාලා as දාලා තවත් හිස්තැනක්. මේකේ තේරුම තමයි මේ හිස්තැන් දෙකට තමයි වචන දෙකක් එන්නේ. දැන් අපි මේක වාක්‍යයක් අරගෙන බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් අද ඉගෙන ගන්න මේ conjunction එක දෛනික කතාබහේදී ඉංග්‍රීසි ලියද්දී කියවද්දී තේරුම් ගන්නත් ඔබට බෙහෙවින් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි අපි බලමු එහෙනම්. මේ බලන්න අපි මුලින්ම වාක්‍ය දෙකක් ගමු. අපි කියනවා මෙහෙම. Our house is not large. Our house is not large. මොන පළවෙනි වාක්‍යය. අපේ ගේ විශාල නැහැ. Our house අපේ ගේ is වෙනවා large කිව්වොත් විශාල. විශාල නැහැ කියද්දී our house is not large. දැන් මම තව වාක්‍යයක් ගන්නවා. Your house is large. ඔයාලගේ ගේ විශාලයි. ඔයාලගේ ගේ විශාලයි. ඒතර අපිට දැන් කියන්න ඕන මෙහෙම. මේ දෙක එකට සම්බන්ධ කරලා එක වාක්‍යයක් විදිහට අපේ ගේ ඔයාලගේ ගේ තරම් විශාල නැහැ කියලා. අපේ ගේ ඔයාලගේ ගේ තරම් විශාල නැහැ. කොහොමද කියන්නේ? දැන් අපි ගන්නවා මෙහෙම. Our house is not කියලා ගත්තේ තෙන්ට එනකන්. අර පළවෙනි වාක්‍යයෙන්. Our house is not දැන් large නේ තිබුණේ. large එකට මුලින් දානවා so කියන එක. එහෙනම් අපි කියනවා කොහොමද දැන්? Our house is not so large. ඊළඟට as කියන වචනේ දාලා ඔයාලගේ ගේ කියන්නේ your house නොකිය ඕනනම් අපිට පුළුවන් yours කියලා විතරක් කියන්නත්. Our house is not so large as yours. ඒ කියන්නේ your house වෙනුවට අපි ඉංග්‍රීසියේදී yours කියලා ගන්න පුළුවන්. එහෙනම් ඔන්න දැන් වාක්‍ය දෙක හරි. දැන් නැවත එක් වතාවක් බලන්න. පළවෙනි උදාහරණය නිසා. Our house is not large. අපේ ගේ විශාල නැහැ. Your house is large. ඔයාලගේ ගේ විශාලයි. දැන් මේ දෙක අතර සංසන්දනයක් කරමින් අපි එක වාක්‍යයක් ලියන්න යන්නේ. අපි කොහොමද කියන්නේ? Our house is not so large as yours. ආයේ your house කියන්න ඕනේ නැහැ. එතන අපි ගන්නේ possessive pronoun එක. හරි. දැන් ඉතින් තවත් වාක්‍යයක් ගමු. මේ වාක්‍ය හදන්න උත්සාහ කරන්න ඔබ. මමත් උදව් කරනවා. එහෙම වාක්‍ය කීපයක් ගත්තම ඔබට මේක තේරුම් ගන්න පුළුවන් වෙයි. This car is not old. මේ කාර් එක පරණ නැහැ. This car is not old. ඊළඟට අපි කියනවා අපේ කාර් එක පරණයි. Our car is old. This car is not old. මේ කාර් එක පරණ නැහැ. ඊළඟට මම කියනවා our car is old. අපේ කාර් එක පරණයි. දැන් මට කියන්න ඕන මේ දෙක එකක් වශයෙන් බලන්න හිතන්න. මේ කාර් එක අපේ කාර් එක තරම් පරණ නැහැ කියලා කියමු එහෙනම්. මේ කාර් එක අපේ කාර් එක තරම් පරණ. දැන් මම කිව්වේ this car is not old. Our car is old දෙවෙනි වාක්‍යය. එහෙනම් අපි කියමු කොහොමද කියන්නේ? ඔබ පටන් ගන්න දැන් this car. දැන් this car is not old නේ කිව්වේ. එහෙනම් අපි මොකද්ද කියන්නේ? This car is not so old. දැන් as දාලා අපේ කාර් එක. අපේ කාර් එක වෙනුවට ඕනනම් ours කියලා කියන්නත් පුළුවන්. එහෙනම් හදන්න බලන්න දැන් කොහොමද කියන්නේ? This car is not so old as ours. This car is not so old as ours. මේ කාර් එක අපේ එක තරම් පරණ නැහැ. This car is not so old as ours. මේ කාර් එක අපේ කාර් එක තරම් එහෙම නැත්නම් අපේ එක තරම් පරණ නැහැ. අපි ගමු තව වාක්‍යයක් මේ බලන්න. අපි දැන් ඉන්නවා පිරිමි ළමයෙකුයි ගෑනු ළමයෙකුයි.
අපි ගමු සම්පත් සහ එයාගේ සහෝදරිය කියන දෙන්නා ඉන්නවා. දැන් මේ දෙන්න දිහා බැලුවම සම්පත් දක්ෂ නැහැ. හැබැයි එයාගේ සහෝදරිය දක්ෂයි. දැන් මේ දෙන්න ගැන අපි සංසන්දනාත්මකව කතා කරන්න යන්න ඕන. අපි පළවෙනි වාක්‍යය ගන්නවා මෙහෙම. සම්පත් is not clever. සම්පත් දක්ෂ නැහැ. සම්පත් is not clever. ඊළඟට අපි තව වාක්‍යයක් ගන්නවා. ඔහුගේ සහෝදරිය දක්ෂයි. His sister is clever. ඔහුගේ සහෝදරිය දක්ෂයි. His sister is clever. දැන් අපි කියනවා සම්පත් ඔහුගේ සහෝදරිය තරම් දක්ෂ නැහැ කියලා. කොහොමද කියන්නේ? සම්පත් is not so clever as his sister. සම්පත් is not so clever as his sister. සම්පත් එයාගේ සහෝදරිය තරම්ම දක්ෂ නැහැ. මං හිතනවා ඔබට තේරෙනවා කියලා දැන්. ඔන්න අපි තවත් උදාහරණයක් ගමු. Their neighbors are not kind. එයාගේ අසල්වැසියෝ කරුණාවන්ත නැහැ. Their neighbors ඒගොල්ලන්ගේ අසල්වැසියෝ their neighbors are not kind. එයාලගේ අසල්වැසියෝ කරුණාවන්ත නැහැ. ඒ වුණාට their parents are kind. ඒගොල්ලන්ගේ දෙමාපියෝ කරුණාවන්තයි. Their parents are kind. Their neighbors are not kind. Their parents are kind. එහෙනම් අපිට දැන් කියන්න ඕනේ එයාලගේ අසල්වැසියෝ එයාලගේ දෙමව්පියෝ තරම්ම කරුණාවන්ත නැහැ. කොහොමද කියන්නේ? දැන් ඔබට හදන්න පුළුවන්. හිතන්න බලන්න. කොහොමද කියන්නේ? Their neighbors are not so kind as their parents. Their neighbors are not so kind as their parents. ඔන්න අපි තවත් වාක්‍යයක් ගමු. Their home garden is not beautiful. Their home garden is not beautiful. ඒගොල්ලන්ගේ ගෙවත්ත ලස්සන නැහැ. Their home garden is not beautiful. Our home garden is beautiful. අපේ ගෙවත්ත ලස්සනයි. Their home garden is not beautiful. Our home garden is beautiful. අපි දැන් වාක්‍ය දෙක සම්බන්ධ කරමු කොහොමද? ඒගොල්ලන්ගේ ගෙවත්ත අපේ ගෙවත්ත තරම්ම ලස්සන නැහැ. ඒගොල්ලන්ගේ ගෙවත්ත අපේ ගෙවත්ත තරම් ලස්සන නැහැ. කොහොමද කියන්නේ? Their home garden is not so beautiful as ours. එතන අපේ එක කියන්න අවශ්‍ය දාපුවාම ඇති. our home garden කියන්න අවශ්‍ය නැහැ. එහෙනම් නැවතත් බලමු. Their home garden is not so beautiful as ours. ඒගොල්ලන්ගේ ගෙවත්ත අපේ ගෙවත්ත තරම් ලස්සන නැහැ. ඔන්න ඔය වගේ. දැන් අපි තවත් එකක් ගමු මෙහෙම. This mobile phone is not expensive. This mobile phone is not expensive. මේ මොබයිල් ෆෝන් එක ගණන් නැහැ. හැබැයි ඊළඟට මම මෙහෙම කියනවා. My mobile phone is expensive. මගේ මොබයිල් ෆෝන් එක ගණන් වැඩි. expensive කියන්නේ මිලෙන් අධිකයි. දැන් අපි මොබයිල් ෆෝන් දෙකක් තියෙනවා. මගේ එකක් තියෙනවා, තව එකක් තියෙනවා. ඒක බලලා මම කියනවා this mobile phone is not expensive. මේ මොබයිල් ෆෝන් එක ගණන් නැහැ එච්චර. මිල අධික නැහැ. My mobile phone is expensive. මගේ මොබයිල් ෆෝන් එක ගණන් වැඩි. දැන් මම කියනවා සංසන්දනය කළා කොහමද? This mobile phone is not so expensive as mine. මගේ එක තරම් ගණන් නැහැ. This mobile phone is not so expensive as my mobile phone කියනවා වෙනුවට not so expensive as mine. බලමු අපි ඊළඟ එක. ඔන්න මම බෑග් එකක් අරන් යනවා. මගේ බෑග් එක බරයි. My bag is heavy. මගේ බෑග් එක බරයි. My bag is heavy. ඊළඟට ඔයාගේත් බෑග් එකක් තියෙනවා. හැබැයි ඔයාගේ බෑග් එක උස්සලා බලද්දී ඒක එච්චර බර නැහැ. ඒතර මම කියනවා your bag is not heavy. My bag is heavy. Your bag is not heavy. ඔයාගේ බෑග් එක බර නැහැ. දැන් අපි මේ දෙක එකට සම්බන්ධ කරනවා. කොහොමද කියන්නේ? මගේ බෑග් එක ඔයාගේ බෑග් එක තරම් බර නැහැ. මගේ බෑග් එක ඔයාගේ බෑග් එක තරම් බර නැහැ. ඒතර කොහොමද කියන්නේ? My bag is not so heavy as yours. My bag is not so heavy as yours. මගේ බෑග් එක
ඔයාගේ බෑග් එක තරම්ම බර නැහැ. My bag is not so heavy as yours. මගේ බෑග් එක ඔයාගේ බෑග් එක තරම්ම බර නැහැ. ඔන්න තවත් එකක් අපි ගත්තේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි මේ not so සමග as කියන මේ සම්බන්ධ වාචි පදයෙන් වාක්‍ය සම්බන්ධ කරන්නේ. ඉතින් අද ඉගෙන ගත්ත මේ සම්බන්ධ වාචී පදයක් හොඳින් මතක තියාගන්න, භාවිත කරන්න, දිගින් දිගටම ඔබ කතා බහේදී මේවා යොදා ගන්න උත්සාහ කරන්න. ඉතින් එහෙමනම් අදත් මං හිතනවා ඔබ මේ පාඩමෙන් ඔබේ conjunctions සම්බන්ධ වාචී පද දැනුමට යමක් එකතු කරගන්න ඇති කියලා. ඉතින් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම මේ පාඩම හොඳයි කියලා හිතෙනවා නම් like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියන් සමග share කරගන්න අතරම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා උනත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් තවත් මේ වගේ conjunction පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.